නම් කාගෙන යනවා. යන්න තිබ්බා. අර බයික් එක ආයෙ එනවනේ. ඔව් ඉතින් ඉතින් බය බෑ යන්නේ. එන්නේ කොහොමද? මූ නම් චන්ද්‍රේ. මූ කන්න හොයන්න ඉන්නේ. දීගෙන යන්න ඕන ටක්. හැබැයි එන්නේ වාහනේට. දැකපු ගමන් එකම කන්න හොයන්න එන්නේ. යන්න යන්න. මූ යන්නේ නෑ. පුතේ යන්නේ නෑ. පුතේ පස්සට ගන්න. මෙයා හොඳ යන එක පාට හයියෙන් යන්න. අර අර තරහ ගිහිල්ලා ඉන්නේ ඈ. ඔව්. නෑ නෑ වැලි ගහ ගන්න. නෑ ඔක්කොම මේක හොරෙන් කන්න දීලා පුරුදු වෙනවා. ඔව් ඔව් ඒකට තමයි කන්න එන්නේ. දැන් මේ කැබ් එක ළඟට එනවා ඈ. ඔව් ඔව් ඔව්. ඊපස්සේ බලාගෙන අපේ සයිඩ් එකට ගන්න. ටිපර් එකක් ගන්නවා ඔක අයින් වෙනවා. අයින් වෙනවා. දීගෙන යන්න ඕන. හෝන් එක ගහගෙන දීගෙන යන්න ඕන. අපි ගියත් එහෙම තමයි ආයෙ එන්නේ. මූ එනවා දැන් මේ යන්න යන්න කැබ් එකටත් දාන්න තමයි එන්නේ. ඔව් අර මේක ඒක පුරුදු වෙච්ච එකෙක් නෑ, පුරුදු වුණු එකෙක්. පුරුදු වෙච්ච එකෙක් මේක. ආ. යන්න යන්න හිටවන්න පහුම යන්න ඇදලා. අනේ එපා යන් පස්සට දාගෙන හිටවන්න බෑ යන්න කෙලින්ම. යන්න ඇදලා යන්න. ඔයාලා කලබල වෙන්න එපා. පයින්න බෑ ඔය. පස්සට යන් පස්සට යන්. ටක් ගාලා යන්න ඔතන යනකොට. පස්සට ගන්නකෝ. එපා යන්න එපා. ඔව් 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 පස්සට ගන්න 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 පුතේ. ඉක්මනට ගන්නකෝ. ඔව් ඔව් ඔයාලා කලබල එපා. නිවාඩු. දැන් අර පැත්තට හැරිලා ඉන්න පුතේ. ටක් ගාලා අරින්න හයියෙන්. එපා. අරින්න අරින්න ඔය හැරුණට බලන්න එපා. එච්චරයි..